ආයුබෝවන්, සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මේ මුහුදේ හරි ලස්සනට නැව් පේනවා. මේ නැව වටේම තියෙන්නේ වතුර. මේ වතුරට පුළුවන් ඕනනම් නැව ගිල්ලන්න. නැව පා කරන්නත් පුළුවන්. ඒ වගේ ඔයාගේ ජීවිතේ වටේම ඉන්න මිනිස්සු එයාලට ඔයාව වට්ටන්නත් පුළුවන්. ඔයාව දුර ගමනක් එක්කන් යන්නත් පුළුවන්. හැබැයි දක්ෂ නැවියෙකුගේ නැව ගිල්ලන එක ඔය මොන වතුරකටවත් ලේසි නෑ. ඔයා ඔයාගේ වටේ ඉන්න අය මත නම් ඩිපෙන්ඩ් වෙන්නේ. ඔයා වැටෙන්නත් පුළුවන්, දිනන්නත් පුළුවන්. හැබැයි ඔයා දක්ෂයෙක් නම් ඔයාව වට්ටන එක කාටවත් ලේසි නෑ. ඔයා තෝරගන්න ඕන ඔයා ආශ්‍රය කරන්නේ හරි පිරිසද කියලා. මම ඉන්නේ නිවැරදි තැනද කියලා. ඔයා නිවැරදි මිනිස්සු පිරිසක් නම් ආශ්‍රය කරන්නේ ඔයා වට්ටනවා කියන එක කාටවත් හිතන්නවත් බැරි වැඩක්. ඒ නිසා ලස්සන පිරිසක් තෝරගන්න. ඔයාව ඉස්සරහට ගෙනියන පිරිසක් තෝරගන්න. වැටෙන්නේ නැති වෙන්න. පරිස්සමට ජීවත් වෙන්න. ඉතින් අපි ආයේ දවසක හමු වෙමු. තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා එතකන්.